අහලා තියෙන ප්‍රශ්නේ තමයි මැකැනිකල් කීබෝඩ් සහ නෝමල් කීබෝඩ් වල වෙනස මොකක්ද? මේක ගැන අපි සරලවම කතා කළොත් මැකැනිකල් කීබෝඩ් සාමාන්‍යයෙන් ගණන් වැඩි. හැබැයි සාමාන්‍ය කීබෝඩ් සාපේක්ෂව ගණන් අඩුයි. ඒ වගේම මැකැනිකල් කීබෝඩ් වල ඩියුරබිලිටි එකත් වැඩි. ඒ කියන්නේ කල් පැවැත්ම වැඩි. ඒකම හොඳ ටයිපින් එක්ස්පීරියන්ස් එකකුත් ලැබෙනවා. සමහර මැකැනිකල් කීබෝඩ් වල සම්පූර්ණයෙන්ම කී ස්විච් කස්ටමයිස් කරන්නත් පුළුවන්. ඉතින් සරලවම සාමාන්‍ය කීබෝඩ් එකකින් නොලැබෙන වාසි ගොඩක් මැකැනිකල් කීබෝඩ් එකෙන් අපිට ලැබෙනවා. හරි දේ හරියට කරගන්න රියල් කම්පියුටර්ස් අපිට කතා කරන්න. හරි දේ හරියට ඉගෙන ගන්න රියල් කම්පියුටර්ස් අපිව දැන්ම ෆලෝ කරන්න. ඔය අපේ කස්ටමර් කෙනෙක් නොනොට කමක් නෑ. අපේ WhatsApp එකට මෙසේජ් එකක් දාලා කියන්න අයියේ මම ෆෑන් කෙනෙක් මාව සේව් කරගන්න කියලා. එතකොට අපිට පුළුවන් අපේ WhatsApp එකට ඔයාව සේව් කරගන්න. මතකතු වගේ නමයිකම එක්ක මෙසේජ් එක දාන්න. එතකොට අපිට පුළුවන් ඔයාගේ නමින්ම ඔයාව සේව් කරගන්න. රියල් කම්පියුටර්ස් හරි දේ හරියට.